අද නම් පුතේ හරි මහන්සි. අද පඩිත් හම්බ වුණේ නෑ. අනේ අම්මේ, එතකොට මට වෙසක් එකට වෙසක් කූඩුවක් ගන්න බැරි වෙයිද? ඒ හරි මං කොහොම හරි පුතාට වෙසක් කූඩුවක් අරන් දෙන්නම්කෝ. අම්මේ, මගේ හොඳම යාළුවෝ වෙසක් එකට කොළඹ යනවලු. ඒත් අපිට යන්න බෑනේ. අපිට කොළඹ වෙසක් බලන්න යන්න බැරි වුණාට පුතේ ගමේ වෙසක් හරි අපි බලමු. හරි දැන් පුතා ගිහිල්ලා අපට වතුර එකක් අරන් එන්නකෝ. හරි අම්මේ. බලන්නකො ලොකු පුතේ, මල්ලිට වෙසක් කූඩුවක් අරන් දෙන්න මගේ අතේ සල්ලිවත් නෑනේ. ඇයි අම්මේ, අම්මට අද පඩි හම්බුන්නේ නැද්ද? නෑ පුතේ, අද පඩි හම්බුන්නේ නෑ. හරි අම්මේ, මගේ යාළුවෙක් කිව්වා ජොබ් එකක් තියනවා කියලා. එහෙම වුණොත් මං අද ඒකට හරි යන්නම්. මොකද්ද පුතේ ඔය රස්සාව? කුලී රස්සාවක් තමා අම්මේ. කමක් නෑ, මල්ලිගේ ආසාවනේ. අපි කොහොම හරි මල්ලිට වෙසක් කූඩුවක් අරන් දෙමුකෝ. මම නම් කැමති නෑ ඔය කුලී රස්සාවලට යනවට. ඉතින් ඒත් කරන්න දෙයක් නෑනේ. ඒකට කමක් නෑ අම්මේ. මට අම්මයි මල්ලි වෙනුවෙන් කරන්න බැරි දෙයක් නෑ.